31 හැවිරිදි එංගලන්තයේ ප්‍රවේගකාරී පිතිකරු ජේසන් රොයි IPL තරඟාවලියෙන් ඉවත් වී තිබෙනවා. ඒ අනුව 2022 IPL තරඟාවලියෙන් පළමුවෙන්ම ඉවත් වූ ක්‍රීඩකයා බවට පත්වන්නේ ජේසන් රොයි. ජේසන් රොයි ඉන්දියානු රුපියල් කෝටි 2කට මිලදී ගත්තේ ගුජරාට් ටයිටන්ස් කණ්ඩායම විසින් නව කණ්ඩායමක් IPL තරඟාවලිය 2022 තරඟාවලියට එකතු වන ඔවුන් විසින් මිලදී ගත්තත් මේ වන විට ජේසන් රොයි පුද්ගලික හේතුන් මත ඉවත් විය යුතු බව සඳහන් කර තිබෙනවා. ඒ ඔහුගේ පවුලේ උදවිය සමග කාලය ගත කිරීමට අවශ්‍ය නිසා ඉවත් වූ බවයි සඳහන් කර තිබෙන්නේ. කෙසේ වෙතත් IPL තරඟාවලිය මාස 2ක වැනි කාලයක් පැවැත්වෙන නිසා ඔහුට එම බුබුලේ රැඳී සිටීමට අපහසු බැවින් මෙම තරඟාවලියෙන් ඉවත් වන බවයි කණ්ඩායමට දැනුම් දී තිබෙන්නේ. ජේසන් රොයි පසුගියදා අවසන් වූ PSL තරඟාවලියේද ක්‍රීඩා කළ අතර එහි ඉතාමත් හොඳින් දස්කම් දැක්වීමට ඔහු සමත් වී තිබෙනවා. ලකුණු 303ක් ලබාගෙන තිබෙනවා. සාමාන්‍ය 50ක් වේගය 170ක් විදියට තමයි සඳහන් වන්නේ. මේ වන විට ඉන්දිය වෙබ් අඩවි සමහරක් පවසන්නේ ජේසන් රොයි වෙනුවෙන් ගුජරාට් ටයිටන්ස් කණ්ඩායමට හොඳම ආදේශක 5ක් දැක්විය හැකි බවයි. කෙසේ වෙතත් ඉන්දිය වෙබ් මාධ්‍යවේදියෙක් වන නිකිල් පටිල් පවසන්නේ ක්‍රීඩකයන් 5 දෙනෙක් ජේසන් රොයි වෙනුවෙන් හොඳම ආදේශක ලෙස දැකිය හැකි බවයි. එහි පළමුවෙන්ම සඳහන් වන්නේ ක්‍රිස් ලින්. ඔහු මුම්බයි ඉන්දියන්ස් කණ්ඩායමේ සංචිතයේ සිටියා පසුගිය තරඟවාරවලදී. ඒ වගේම ආරොන් ෆින්ච් ඕස්ට්‍රේලියානු 나යකයා මෙවර කිසිම කණ්ඩායමක් මිලදී ගත්තේ නැහැ. එම නිසා ඔහුත් හොඳම අවස්ථාවක් විදිහට නිකිල් සඳහන් කර තිබෙනවා. ඔහු කණ්ඩායම් ගණනාවක්ම නියෝජනය කර තිබෙනවා IPL තරඟාවලිය තුල. ඒ වගේම ඩේවිඩ් මලන් මිලදී ගත්තෙත් නැහැ මෙවර තරඟාවලියේ. තවත් එංගලන්ත ප්‍රවේගකාරී පිතිකරුවෙක්. ඊට අමතරව මාටින් ගප්ටිල් මෙවර වෙන්දේසියේදී ලබා ගත්තේ නැහැ නවසීලන්ත සුපිරි ආරම්භක පිතිකරුවා. ඉන් අනතුරුව අවසාන ස්ථානයේ ලෙස නැත්නම් පස්වැන්නා ලෙස නිකිල් පවසා තිබෙන්නේ ඉන්දියානු සංචාරයේ දැවැන්ත ප්‍රහාරයක් එල්ල කළ දසුන් ශානක ශ්‍රී ලංකා නායකයා තවත් හොඳ අවස්ථාවක් බවයි. දසුන් ශානක ඕනම කණ්ඩායමක සිටිය හැකි හොඳම ඉනිම අවසන් කරන්නෙකු ලෙසයි ඔහු සඳහන් කරන්නේ. එම නිසා ගුජරාට් ටයිටන්ස් කණ්ඩායම ඔහු මිලදී ගත්තොත් ඉනිම අවසානයේදී දැවැන්ත ප්‍රහාරයක් එල්ල කිරීමට සහ සාර්ථකව ඉනිම අවසන් කිරීමට දසුන් ශානක යොදාගත හැකි බවයි ඔහු අදහස් දක්වා තිබෙන්නේ. කෙසේ වෙතත් ටයිටන්ස් කණ්ඩායම තවමත් ජේසන් රොයි වෙනුවෙන් මිලදී ගන්නා ක්‍රීඩකයා පිළිබඳව අවධානය යොමු කර නැහැ. ඉන්දියානු මාධ්‍ය මෙම ක්‍රීඩකයන් 5 දෙනා සහ තවත් ක්‍රීඩකයන් පිළිබඳවත් අදහස් දක්වමින් සිටිනවා. කෙසේ නමුත් දසුන් ශානක ඉන්දියානු සංචාරයේ දැක් වූ දක්ෂතා මත මෙවැනි අවස්ථාවක් උදා වුවොත් ඕනම කණ්ඩායමක් දසුන් ශානක මිලදී ගැනීමට යොමු විය යුතු බව ප්‍රවීණ ක්‍රීඩක සහ ප්‍රවීණ විස්තර විචාරක සුනිල් ගවස්කා මහතාද පසුගියදා පවසා සිටියා. එම නිසා මෙවර IPL තරඟාවලියට බොහෝ දුරට ශ්‍රී ලංකා 2020 සහ එක් දින නායක දසුන් ශානක කුමන හෝ කණ්ඩායමක් විසින් එකතු කරගත හැකි බව මේ වන විට පෙනී යනවා. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.